Hello guys, welcome to my YouTube channel. ඔන්න ඔයාලා අදත් එක දුලා ඉන්නේ අපේ YouTube channel එකේ එන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද වීඩියෝ අපි කතා ගන්න හදන්නේ Free Fire අලුත්ම අප්ඩේට් එකට ගැලපෙන Smartgaga version එක ගැන. ඉතින් අද වීඩියෝ අපි මේක download කරගෙන install කරලා Free Fire ගහන විදියත් මම ඔයාලට පෙන්නනවා. ඉතින් මතක තියාගන්න මේ emulator එක ගොඩක් low end PC වලට support කරනවා. ඒ වගේම මේ emulator එක install කරගෙන ඔයාලට ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් මේකේ තියෙන අලුත්ම වැඩගිඩ එක්ක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න. ඉතින් මම ඔයාලට දෙන tip එකක් විදියට ඔයාලා ගාව තියෙන low end PC එකක් නම් ඔයා emulator එකක් try කරන්න කලින් අනිවාර්යයෙන්ම මේ Drock OS කියන එක try කරගන්න. ඉතින් Drock OS කියන්නේ මොකද්ද කියලා කෙටින් කිව්වොත් Drock OS කියන්නේ ලංකාවෙම හදපු Android operating system එකක්. ඉතින් emulator එකක් run වෙනකොට මේක run වෙන්නේ Windows වල ඇතුලේ. ඉතින් OS එකක් කියනකොට ඒක තනිකරම Windows වගේ OS එකක්. ඉතින් RAM එක ඒකට යන්නේ මුළුමු RAM එක මේකට පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඉතින් උදාහරණයක් විදිහට Windows ගත්තොත් Windows වලට යනවා යම් කිසි ප්‍රමාණයක් RAM එක. ඒ වගේ emulator එකටත් යනවා. හැබැයි OS එකක් ගත්තම එහෙම නැහැ. සම්පූර්ණ RAM එකම යන්නේ ඒකට. ඉතින් Drock OS එක දාගෙන ඔයාලට පුළුවන් ඕනම play game එක play කරගන්න හරි ප්ලේසින්. ඉතින් අනිවාර්යයෙන්ම description එකේ link එක තියෙන හැම නැත්නම් YouTube එකට ඔයාලට පුළුවන් Drock OS කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක download කරගන්න. ඉතින් මම ඔයාලට recommend කරනවා අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ emulator එකක් install කරන්න කලින් අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න කියලා. ඉතින් ඉස්සලා මෙන්න මේ files ටික ඔයාලට download කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මේක download කර link එක පළවෙනි comment එකේ pin කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ Free Fire latest update එකේ x86 APK එක. ඒ වගේම මේ තියෙන්නේ අපේ Smartgaga එක. ඉතින් මේක ඉස්සලාම extract කරගන්න ඕනේ. ඉතින් මේක මම මේ විදිහට extract කරගන්න ඉස්සලාම ඉතින් එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ෆෝල්ඩර් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළට යන්න. ඉතින් මේක කිසිම දෙයක් ඉන්ස්ටෝල් කරගන්න නැහැ. අපිට නිකම්ම ඩබල් ක්ලික් කරලා emulator එක ඕපන් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ engine කියන ෆෝල්ඩර් එක ඇතුළට එන්න ඉස්සලාම ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පල්ලෙහාට යනකොට launch.exe කියලා මෙන්න මේ විදිහේ application එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක right click කරලා send to ගිහිල්ලා desktop create shortcut දුන්නාම ඔයාලට desktop එකෙන් මේක access කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේක drag කරගෙන මෙන්න විදිහට task bar එකට add කරගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව පළවෙනි පාර run කරනකොට මේක run as administrator දීලා මේක open කරගන්න. ඉතින් වැඩි වැඩ නැහැ. කෙලින්ම install කරන්න කිසිම දෙයක් නැහැ. මේ විදිහට අපිට පුළුවන් මේක ලේසියෙන්ම open කරගන්න. ඉතින් ඔයාලට පේන ඇති මේක open වෙන speed එක ඇත්තටම තප්පර 10ක්වත් ගියේ නැහැ. මාර ඉක්මනට මේක ලෝඩ් වුණා. ඉතින් ඒකෙම හිතා ගන්න පුළුවන් ඇති ඔයාලට කොහොමද මේ emulator එකේ game එක play කරනකොට උනත් මාර ලේසියෙන් මේක play කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් වෙන මේකේ Android version එක තියෙන්නේ 4.4.2 කියන Android version එක. ඉතින් ගොඩක්ම පහළ ඒ වගේම අඩු Android version එකක්. ඉතින් ඒක හින්දා අපිට මේකේ RAM එක ගොඩක් use වෙනවා අඩුයි. ඒකින්ද අපිට game එකට main priority එක දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ emulator එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මුකුත් apps නැහැ. ඉතින් මතක තියාගන්න මේකේ Facebook log වෙන්න පුළුවන්. ඔයාලට ඒ වගේම Google log වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාලට games නම් install කරගන්න වෙන්නේ පිටින්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය third party app store එකක් මේකට install කරගන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද Free Fire එක මේකට install කරගන්න කියලා. ඉතින් මේ විදිහට ඉස්සලාම මම download කරගත්ත තැනට එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක. ඉතින් මේක download කරලා link එකත් අනිවාර්යයෙන්ම පළවෙනි comment එකේ මම දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට සරල step එකක් කරන්න තියෙන්නේ මේක මේකේ drag කරගෙන ඇවිල්ලා Smartgaga එකට drop කරන්න. ඉතින් මේක install වෙන මුකුත් notification එකක්වත් පෙන්වන්නේ නැහැ අපිට. නමුත් විනාඩිය දෙකක් ඉවසලා ඉන්න මේක අනිවාර්යයෙන්ම install වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Free Fire එක install වෙලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයාගේ PC එකට ගැලපෙන settings ටික මෙතනින් හදාගන්න. ඉතින් ඔයා settings හදාගන්න දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මම කලින් දාපු Smartgaga videos වල බලලා හදලා settings ටික හදාගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒවා මගේ YouTube channel එකට ගිහලා එහෙම නැත්නම් මම description එකේ links ටික දාලා තියන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම game එක play කරන්න කලින් emulator එකේ settings හදාගන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන key mappings ටික හදාගන්න. ඉතින් ඔයාගේ PC එකට ගැලපෙන settings හදාගන්න කොහොමද කියලා ඔයා දන්නේ නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම මම කලින් දාපු videos බලන්න. ඒවා link මම description එකේ දාලා තියෙන්නම්. එහෙම නැත්නම් ඔයාලට වෙන උඩේ වැටෙන information button එකකින් උනත් ඒ videos click කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක තවත් දිග වෙන හින්දා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ බලලා ඔයාලට අවශ්‍ය නම් ඒ ටික දාගන්න. ඔයාලා මොකද
දැනටවත් මේ වගේ සෙටික්ස් දන්නවා මම කියන්න ඕනේ නැහැ කීම පික්ස් කොහමද හදන්න කියලා. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ බලන්න ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරන්න. එහවත් තියෙන bell icon එක click කරන්න. අපි Instagram එකේ follow කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්.